SARS වැනි වෛරස මේ දිනවල වැඩිපුර ආසියානු රටවල වාර්තා වෙමින් පවතිනවා. SARS කියන වචනේ තේරුම තමයි ශ්වසන පද්ධතිය ආසාදනය කරන වෛරස් රෝග වශයෙන් මේක හඳුන්වන්න පුළුවන්. මේක ලෝකේ පුරා කලිනුත් පැතිරී ගියා. දැන් අලුතෙන් ආපහු නව වෛරස්යක් එකතු වෙලා තියෙනවා මේ වෛරස් ගොඩට. මේක කොරෝනා වෛරස් කියන වෛරස් පවුලට අයිති වෙන වෛරසයක්. SARS වෛරසය ඒ වගේම මැද පෙරදිග රටවල පැතිරෙන තවත් වෛරසයක් තියෙනවා. මේක දැන් අලුතෙන්ම චීනය හා ආසියාතික රටවල අලුත් වෛරසයක් නැවත ඇති වෙමින් පවතිනවා. මේ වෛරස් වලින් ඇත්තෙම ශ්වසන පද්ධතිය ආශ්‍රිත රෝග ලක්ෂණ මතුවෙන්නේ. ඒක සාමාන්‍ය හෙම්බිරිස්සාවක සිට දරුණු නියුමෝනියා තත්ත්වයක් දක්වා විහිදෙන රෝග ලක්ෂණ එන්න පුළුවන්. ඇත්තෙම උණ, ඒ වගේම කැස්ස, හුස්ම ගැනීම අපහසුව, හතිය, මේවා සාමාන්‍යයෙන් මුලින්ම නිකන් හෙම්බිරිස්සාවක නහය බුරුල් වන ගතිය, ඒවාගෙන් පටන්ගෙන ඒක දිගටම දරුණු තත්ත්වයක් දක්වා වැඩි වෙන්නට, ඒ වගේම බරපතල තත්ත්වයක් දක්වා යන්නට පුළුවන්. ක්‍රමයෙන් දරුණු වෙන තත්ත්වයට ඉතා ඉක්මනින් යන්නට හැකි වෛරසයක්. ඒ නිසා ඒ වෛරසේ දරුණු නැති රෝග ලක්ෂණ ඇති වෙන අවස්ථාවේදීම රෝගියාට ප්‍රතිකාර ගැනීම ඉතාම වැදගත්. මේ රෝගය පැතිරී යන්නේ බිඳිති වශයෙන්, ඒ කියන්නේ කෙළ බිඳිති, ඒ කියන්නේ කැස්ස, ඒ වගේම කිවිසුම් යාමේදී වාතයට එකතු වෙන කෙළ බිඳිති අනිත් පුද්ගලයන් ශ්වසන පද්ධතිය හරහා ඇඟ ඇතුළට ලබා ගත්තම තමයි මෙම රෝගය ආසාදනය වෙන්නේ. ඒ නිසා මෙම රෝගය වළක්වා ගැනීමට නම් අපි ගොඩක් මිනිසුන් ගැවසෙන, ඒ වගේම රෝගීන් සිටින තානවලට පුළුවන් තරම් යාමෙන් වළකින්න ඕනේ. ඒ වගේම අපේ පර්සනල් හයිජින් එක, කියන්නේ අත් සේදීම, මූණ නිතරම අල්ලන්නේ නැතුව සිටීම, ඒ වගේ දේවල් වඩා වැදගත්. ඒ වගේම ඒගොල්ලන් අපිට පාවිච්චි කරන්න පුළුවන් කියලා මුඛාවරණ, ඒ කියන්නේ මාස්ක් කීපයක් අනුමත කරනවා. ඒවත් අපි පාවිච්චි කරන්න පුළුවන්. එකක් තමයි P2 mask කියන එක, අනිත් එක N95 mask කියන එක. හැබැයි ඒවා ඉතින් අනිවාර්යයෙන්ම පාවිච්චි කළ යුතු නැහැ. අපි අනිවාර්යයෙන්ම කළ යුතු දේ තමයි රෝගීන් ගැවසෙන ස්ථානවලට නොයා සිටීම. ඕනෑම ආසියාතික රටකට සංචාරය කරන පුද්ගලයන් ඒවා ලක්වා ගැනීමට ඉහත පියවර ගැනීම ඉතාම වැදගත් කියලා මම හිතනවා.